SL Daily English YouTube channel. Thank you very much for tuning in. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා how long කියන එක කොහොමද භාවිතා කරන්න කියලා. how long කියන එක මෙතන අපි භාවිතා කරන්නේ දිග ප්‍රමාණය සඳහන් කිරීම සඳහා නෙවෙයි. කොපමණ කාලයක් ගත වේද කියලා. කොපමණ කාලයක් ගත වේද කියලා තමයි how long කියන එක භාවිතා කරන්නේ. ඒ වගේම දිග සඳහන් කිරීම සඳහා අපි how long කියන එක භාවිතා කරනවා. ඉංග්‍රීසි භාෂාවේදී ගොඩක් දුරට අපිට කොච්චර කාලයක් ගත වේද කොච්චර කාලයක් ගත වුණාද කොච්චර කාලයක් යනවද කියන එක ගොඩක් දුරට අපිට භාවිතා කරන්න වෙනවා. අපි දැන් බලමු ටියුටෝරියල් එකට ගිහිල්ලා කොහොමද how long කියන එක හරියට භාවිතා කරන්න කියලා. how long කියන එක වර්තමානයේ සඳහන් කිරීම සඳහා ප්‍රශ්නයක් ඇසීම සඳහා කොහොමද අපි භාවිතා කරන්නේ? how long does it take කියලා තමයි අපි කියන්නේ. how long does it take? අපිට උත්තරේ හැටියට දෙන්න පුළුවන් it takes කියලා. it takes කියලා තමයි අපි උත්තරේ දෙන්නේ. දැන් අපි බලමු පහළ උදාහරණය. කොච්චර කාලයක් යනවද ලොස් ඇන්ජලිස් නුවර ඉඳලා නිව්යෝක් නගරයට ගුවන් මගින් යන්න? කොච්චර කාලයක් යනවද? how long does it take to fly from Los Angeles to New York? අපිට එහෙම කියලා අහන්න පුළුවන්. කොච්චර කාලයක් ගත වෙනවද? how long does it take? පැය 6ක් විතර යනවා. it takes about 6 hours. it takes කියලා තමයි අපි උත්තරේ දෙන්නේ. දැන් අපි බලමු how long කියන එක යොදලා අතීතයේ සිදුවෙච්ච දෙයක් කොහොමද සඳහන් කරන්න කියලා. ඒ උදාහරණයෙන් බලමු. අපි දැන් කලින් ෆ්ලයි කරපු කෙනෙක්ට අපි මේ ප්‍රශ්නේ අහනවා නම් කොච්චර කාලයක් ගියාද ලොස් ඇන්ජලිස් නුවර ඉඳලා නිව්යෝක් නගරයට ගුවනින් යන්න? කොච්චර කාලයක් ගියාද? අපි කොච්චර කාලයක් ගියාද කියන එක සඳහන් කිරීම සඳහා අපි කියනවා how long did it take කියලා. දෙවන උදාහරණය බලන්න. how long did it take? did it take කියලා කියන්නේ කොච්චර කාලයක් ගියාද කියන එක පැවසීම සඳහා අපි උත්තරේ හැටියට දෙනවා it took කියලා. කලින් it takes කියලා තමයි උත්තරේ දුන්නේ. දැන් it took කියලා. අපි ඒ උදාහරණයෙන් බලමු. how long did it take to fly from Los Angeles to New York? it took about 6 hours. මම හිතනවා ඒක ඔයාලට පැහැදිලි ඇති කියලා. දැන් අපි බලමු අනාගතයේ how long කියන එක කොහොමද භාවිතා කරන්න කියලා. අනාගතයේ යම්කිසි දෙයක් පැවසීම සඳහා how long will it take කියලා තමයි අපි අහන්නේ. how long will it take to fly from Los Angeles to New York? how long will it take? අපිට උත්තරේ හැටියට දෙන්න පුළුවන් it will take. ඉතින් මේක අනාගතයේ නිසා අපි will භාවිතා කරලා තමයි උත්තරේ දෙන්නේ. it will take about 6 hours to fly from Los Angeles to New York. it will take. අපි තව උදාහරණ කීපයක් බලමු. how long කියන එක භාවිතා කරලා කොහොමද ප්‍රශ්න අහන්නේ කියන එක, කොච්චර කාලයක් ගත වෙනවද කියන එක කොහොමද විස්තරාත්මකව අහන්නේ කියලා. ඉතින් ඔයාලට එක්සර්සයිස් එකක් තියෙනවා මෙතන, අභ්‍යාසයක් තියෙනවා බලන්න ගිහිල්ලා. පළවෙනි එකට දැන් අපි යමු present. කොච්චර කාලයක් යනවද ડોක්ටර් කෙනෙක් වෙන්න? ડોක්ටර් කෙනෙක් වෙන්න කොච්චර කාලයක් යනවද? how long does it take? right, how long does it take? present වර්තමානයේ සඳහන් කිරීම සඳහා අපි does it take කියලා තමයි කියන්නේ. how long does it take to become doctor? how long does it take to become a doctor? උත්තරය හැටියට අපි කොහොමද දෙන්නේ? it takes. right, it takes about 10 years. අවුරුදු 10ක් විතර යනවා. it takes about 10 years. ඉතින් අපි බලමු future. දෙවෙනි එකට අපි යමු future. how long will it take to finish your homework? අපි කිව්වා අනාගතයේ යම්කිසි දෙයක් පැවසීම සඳහා will කියන එක භාවිතා කරනවා. කොච්චර කාලයක් යනවද ඔයාගේ homework එහෙම නැත්නම් ගෙදර වැඩ ඉවර කිරීම සඳහා? how long will it take to finish your homework? අපි උත්තරේ හැටියට දෙනවා it will take about 30 minutes. විනාඩි 30ක් විතර යයි. ඊළඟ උදාහරණය past. කොච්චර කාලයක් ගියාද ඔයාගේ MBA එක ඉවර කිරීම සඳහා? past. how long did it take to complete your MBA? අපි උත්තරේ හැටියට දෙනවා it took. මොකද ඒක අතීතයේ නිසා it took about 2 years. ඉතින් අපි ඊළඟට බලමු පීට්සා එකක් ඕඩර් කරලා අපිට කියන්න පුළුවන් කොච්චර කාලයක් යනවද පීට්සා එක ඩෙලිවර් කරන්න?
How long will it take to deliver the pizza? අපිට උත්තරය හැටියට දෙන්න පුළුවන් it will take about 20 minutes. It will take about 20 minutes. ඊළඟ එක present භාවිතා කළා. How long does it take to drive downtown? කොච්චර කාලයක් යනවද drive කරන්න? අපිට කියන්න පුළුවන් it takes කියලා තමයි කියන්නේ. It takes about 45 minutes. ඊළඟ එක කොච්චර වෙලාවක් යනවද ඔයාට ලෑස්ති වෙන්න? How long will it take for you to get ready? It takes about 10 minutes කියලා අපිට උත්තරය දෙන්න පුළුවන්. ඊළඟ බලමු කොච්චර වෙලාවක් ගියාද එයාට මුදල් ආපහු ලබා ගන්න. ඉතින් මුදල් ආපහු ලබා ගන්න එකට අපි කියනවා refund කියලා. How long did it take for him to get refund? How long did it take for him to get a refund? ඉතින් අපිට උත්තරය හැටියට දෙන්න පුළුවන් it took about 2 weeks. ඉතින් අන්තිම එක බලමු අපි කොච්චර වෙලාවක් යනවද එයාට වැඩට යෑම සඳහා. How long does it take for her to get to work? How long does it take for her to get to work කියලා තමයි අපි කියන්නේ. ඒකල present නිසා අපි කියනවා it takes about 15 minutes. ඉතින් අපි lesson එක මෙතනින් ඉවර කරමු. how long කියන එක ඔයාලා භාවිතා කළා ප්‍රශ්න අහන්න how long කියන එක භාවිතයට ගන්න එදිනෙදා කතා කරද්දී. Thank you for watching. Bye.